Let's start. Spelling lesson. අක්ෂර වින්‍යාස පාඩම. සුපුරුදු ලෙස අදත් මුල සිටම ඉංග්‍රීසි වචනවලට අකුරු ගැලපීම් කියා දෙන අක්ෂර වින්‍යාස පාඩමයි මේ අපි ආරම්භ කරන්නේ. ඉතින් අපි ඔබෙන් විශේෂයෙන් ඉල්ලා සිටිනවා දින 15ක් පමණ එක දිගට අපිත් එක්ක රැඳිලා ඉන්න. සෑම දිනකම දහවල් 12:40ට පමණ අප මේ වැඩසටහන ඔබ වෙත ගෙන එනවා. ස්පෙලිං රූල්ස් යටතේ අක්ෂර වින්‍යාස රීති යටතේ ඕනෑම වචනයකට සාර්ථකව අකුරු ගලපන ආකාරය මේ පාඩම තුළින් ඔබට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් සුපුරුදු ලෙස අපි මූලික අක්ෂර ටික මතක් කරගමු. vowels ටික ස්වරාකුරු පහක් තියෙනවා ඉංග්‍රීසි වල a e i o u. මේ ස්වරාකුරු පහ මුල් වෙනවා ඕනෑම වචනයක් ලියන්න. a අකුරෙන් අයන්න, e අකුරෙන් එයන්න, i අකුරෙන් ඉයන්න, o අකුරෙන් අයන්නයි ඔයන්නයි, o අකුරෙන් අයන්නයි ඔයන්නයි, u අකුරෙන් අයන්නයි උයන්නයි. විශේෂයෙන්ම u අකුර යයන්නේ શબ્දයක් කලාතුරකින් ලබා දෙනවා. යුනිවර්සිටි වැනි වචන ආරම්භ වෙනකොට u අකුරෙන් ආරම්භ වෙන්නේ. u අකුර u શબ્දය ලබා දෙනවා සමහර තැන්වල. නමුත් අම්බ්‍රෙල්ලා වැනි පදවලදී u අකුරෙන් අයන්නේ શબ્දය ලැබෙන්නේ. ඒ වගේම u අකුරේ උයන්නේ શબ્දයක් තිබෙනවා. ඒ අනුව pu අක්ෂර දෙක එකතු වුණාම pu පු වෙනවා, ru රු වෙනවා, mu මු වෙනවා, du ඩු නැත්තම් දු වෙනවා. ඒ අනුව දුලාරි කියලා ලියනවා නම් දු යන්න du වෙන්න ඕනේ. දු යන්න du, ලා යන්න la, ri යන්න ri. දුලාරි du la ri දුලාරි. දු යන්න du, ලා යන්න la, ri යන්න ri දුලාරි. ඉතින් ඒ අකුරේ අයන්නේ શબ્දය තියෙනවා. ඒ වගේම ඒ අකුරේ ඒ කියන ඇදීමත් තිබෙනවා. ඒ යන්න ඇදෙනවා නම් ඒ කියලා ඇදෙන්නෙත් ඒ අකුරෙන්මයි. ඒ අනුව බේ කියලා ලියනවා නම් ba, නේ කියලා ඇදෙනවා නම් na, මේ කියලා ඇදෙනවා නම් ma, ගේ කියලා ඇදෙනවා නම් ga. ඒ අනුව ගේට් කියලා ලියනකොට අමුතුවෙන් හිත ඉන්න දෙයක් නැහැ. ගේ යන්න ga, අල්ට යන්න te. ළඟට එන හල් අකුර බොහෝ විට e අකුරක් හා සැබැඳේ. ඒ අනුව gate ගේට් වෙනවා, late ලේට් වෙනවා. පරක්කුයි කියනකොට ලේ කියලා શબ્දයක් ඇහෙනවා නම් ලයන්න නම් le, කෙටියෙන් ලයන්න කියනකොට le. නමුත් ලේ කියලා ඇදෙනවා නම් ඒ කියලා શબ્දයක් ඇහෙන ඇදෙනකොට ඒ අකුර. ලේ යන්න la, අල්ට යන්න te. හල් අකුර e අකුරත් එක්ක සම්බන්ධ වෙනවා. ඒ අනුව late ලේට් වෙනවා. ඩයිවේට ඉරනමට ෆේට් කියනවා. ෆේ කියලා ඇදීමක් තියෙන නිසා fa වෙනවා. අල්ට යන්න te. ඉතින් මේ විදිහට අක්ෂර වින්‍යාස රීතිය ඔස්සේ ඕනෑම වචනයක් ලියන්න ඔබට හුරු වෙන්න පුළුවන්. දින 15ක් පමණ අපිත් එක්ක අකණ්ඩව රැඳිලා ඉන්න මේ පාඩමත් එක්ක බොහෝ පාඩම් වල අපි මුල ඉඳලම අදාළ පැහැදිලි කිරීම කරනවා. සෑම පාඩමකදීම වගේ. ඉතින් ඔබට තියෙන්නේ පෑනක් කොලයක් අතට අරගෙන පොඩ්ඩක් ලියලා පුරුදු වෙන්න. අනිවාර්යෙන් ලියලා පුරුදු වෙන්න නම් ඕනේ එක වචනයක් දෙපාරක් ලියන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ලියමින් හුරු වීම එකක් මතකයේ හොඳින් ස්ථාවර වෙනවා. අනිත් එක අඩුපාඩු තිබුණොත් ඔබටම ඒ මොහොතේම බලා ගන්න පුළුවන්. දැන් අපි අකුරු අනුමාන කරලා ලියනකොට නිතරම මතක තියා ගන්න ඕනේ 50ට 50 රීතිය තමයි තියෙන්නේ. දැන් මම අල්ට යන්න ගැන කියනකොට නිතරම ඔබට කියන දෙයක් තමයි අල්ට යන්න t අකුරෙන් විතරක් ලියන්නත් පුළුවන්. ඒ වගේමයි අල්ට යන්න te කියලාත් ලියනවා. ඉතින් te අල්ට යන්න බොහෝ විට වචනවල අගට එන්නේ. වචනයක් අගට හල් අකුරක් එනකොට අල්ට යන්න විතරක් නෙවෙයි. වචනයක් අගට හල් අකුරක් එනකොට ඒ හල් අකුර e අකුරක් සමග සම්බන්ධ වෙනවා. බොහෝ විට හැමතැනම නොවේ. දැන් alone කියන වචනේ බලන්න. alone කියන පදයේදී શબ્දය ඒ අකුරෙන් ගන්නවා. alone කියන්නේ හුදකලා, තනිව කියන අදහස දෙන නාම විශේෂණ පදයක්. ඒ අකුරෙන් શબ્දය ගන්නවා. ඊළඟට ලොයන්නක් ඇහෙනවනේ. ලොයන්නට lo, alo.
ඊළඟට අල්න යන්න NE කියලායි ලියන්නේ. alone. පාළු හුදකලා තනි කියන අදහස දෙන වචනයක්. දැන් මේ වචන ලියා ගන්නවා නම් ගොඩක් හොඳයි. ඔබේ මනසට හොඳින් වචනේ ඇතුල් වෙනවා වගේම ඔබට පුළුවන් තව වතාවක් ස්ක්‍රීන් එක දිහා බලන්න නැතුව වචනේ මේ වෙලාවෙම පුරුදු වෙන්න. මේ වෙලාව ඇති මේ සුළු වෙලාව ඇති දවස් 10ක් 15ක් අකණ්ඩව අපිත් එක්ක සම්බන්ධ වෙන්න. මම මුල ඉඳලම කියලා දෙනවා අකුරු ගලපන විදිය වචන වලට. ඒ අනුව ඒ අකුරෙන් ලෝ කියනකොට LO අල්න යන්න NE. alone කියන්නේ තනිව හුදකලා. I am alone කිව්වොත් මම තනියම ඉන්නවා කියන අදහස ලබා දෙන්නේ. am කියලා ලියන්නේ කොහොමද? am කියන්නේ ඈ යන්න ඒ අකුරෙන් අල්ම යන්න M අකුරෙන්. මම කියලා I ලියනකොට කොතන ලිව්වත් capital I මයි ලියන්න ඕන. මම capital I පමණයි ලියන්න පුළුවන්. I am alone. මම තනියම ඉන්නේ. ඉතින් මේ අතර මගේ පන්ති ගැනත් මම පුංචි මතක් කිරීමක් කරනවා. WhatsApp සහ Zoom online පන්ති. ඔබට ෆෝන් එකෙන් සම්බන්ධ වෙන්න පුළුවන්. කොහොමද ඔබ ෆෝන් එකෙන් සම්බන්ධ වෙන්නේ මේ පන්තියට කියන එක පිළිබඳව සම්පූර්ණ විස්තර ගෙනවා ගැනීමට ඔන්ලයින් පන්ති සඳහා ඔබේ නම WhatsApp කරන්න 076 760 9005ට. මුල ඉඳලම උගන්වන පන්ති වයස් ભેදයක් නැහැ, තරාතිරමක් නැහැ, ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. අපි ඉදිරියට යමු. සෙලිබ්‍රේට් කියන පදේ බලන්න. සමරනවා කියන අදහසින් යෙදෙන ක්‍රියාපදය. එතන සේයන්නක් ඇහෙනවා. දැන් සේ කියලා ඇදෙනවා නම් ඒ අකුර එනවා. නමුත් දැන් මෙතන ඇදීමක් එන්නේ නැහැ නේ. සේයන්න විතරයි. එහෙනම් සේයන්නට ඊ අකුර. මම දැන් මූලිකව ස්වරාක්ෂර පහ ගැන කියනකොටත් ඔබට කිව්වේ කොහොමද? ඒ අකුරෙන් අයන්න, ඊ අකුරෙන් එයන්න. එහෙමනේ කිව්වේ. අයි අකුරෙන් ඉයන්න. ඒක මතක තියාගන්න. දැන් ඊ අකුරෙන් එයන්න නම් සේයන්න අපි ගන්නවා CE. හැබැයි ඊ අකුරේ ඉයන්නක් තියෙනවා. හැබැයි යම්කිසි රටාවක් එන නිසා මතක තියාගන්න පුළුවන් මේක. දැන් ඊ අකුරෙන් එයන්නත් වෙනවා, ඊ අකුරෙන් ඉයන්නත් වෙනවා. එයන්න ඉයන්න දෙකම එනවා. එතකොට සෙලිබ්‍රේට් වල සෙලි. ඉතින් රටාව අපිට පේනවා වහාම සෙයන්න CE, ලියන්න LE. සෙලි. ඒ කියන්නේ ඊ අකුරේ නියෝජන දෙකම එක ළඟ තියෙනවා. මතක තියාගන්න පුළුවන් රටාවක්. ඊ අකුරෙන් එයන්නත් වෙනවා, ඊ අකුරෙන් ඉයන්නත් වෙනවා. සෙයන්න CE, ලියන්න LE. ඊළඟට බ්‍රේ කියලා ඇදෙනවා. බ්‍රේ කියලා ඇදෙනකොට බයන්න රයන්න ඇහෙනවමනේ. බ කියනකොට බර, බ්‍ර, බ්‍රේ. BRA. ඒ ඇදීමක් නේ සෙලිබ්‍රේ. ටිකක් වැඩිපුර ඇදෙනවා නම් ඒ අකුර. ඊ අකුර නෙවෙයි. ඒ කියලා ඇදෙනවා නම් සෙලිබ්‍රේ BRA. දැන් අල්ට යන්න TE. හල් අකුරකට ඊ අකුර සම්බන්ධ වෙනවා බොහෝ විට. හැබැයි 50ට 50 නීතිය. සමහර විට අල්ට යන T අකුර විතරක් ලියවෙන අවස්ථාත් තියෙනවා. දැන් මෙතන ලියුනේ TE කියලා. සෙලිබ්‍රේට්. සමරනවා කියන අදහසින් යෙදෙන ක්‍රියාපදය. අපි කියන්නේ මම සෙලිබ්‍රේට් කරනවා කියලා බර්ත්ඩේ එක. I am going to celebrate my birthday. I am going to celebrate my birthday. ඊළඟට distant කියන පදේ බලන්න. distant කියන්නේ දුරස්ත කියන අදහස දෙන නාම විශේෂණයක්. එතන ඩියන්න DI. දැන් ඇත්තටම ඩියන්න, පියන්න, ලියන්න වගේ ඉයන්න ඇහෙන ශබ්ද වැඩිපුරම ලියන්නේ අයි අකුරෙන්. අයි අකුරේ ගෙදර වගේ ශබ්දේ තමයි ඉයන්න. අපි කියන්නේ ඔය කොල්ලෝ කතා කරනකොට ගෙදර වගේ කියලා. ඒ අනුව අයි අකුරට ඉයන්න කියන්නේ ගෙදර වගේ ශබ්දය. ඉතින් එතන තියෙන්නේ ඩියන්න, DI. ඉයන්න. ඉයන්න ඇහෙනවනේ DI. ඩියන්න නම් DI, පියන්න නම් PI, ලියන්න නම් LI එහෙමයි දෙන්නේ. ඉතින් distant කියනකොට ඩියන්න DI, අල්සයන්න S අකුරේ. හල් අකුරට එක අකුරයි. අර අගට එනකොට ඊ අකුරකුත් එන අවස්ථා තියෙනවා. බොහෝ විට. බහුලව යෙදෙන රීතීන් හඳුනා ගැනීම කළ යුතුයි. දැන් DI S වුණාම ඩිස් වෙනවා. ඊළඟට ටයන්න TA. අල්න යන්න එන්න අකුර එක අකුරයි. අල්ට යන්න T අකුර. එහෙනම් සර් කිව්වේ TE එනවා කියලා. මං කිව්වේ 50ට 50 නීතිය කියලා. දැන් අපි පූර්ව නිගමනයක ඉන්නවා. අල්ට යන්න T අකුරෙනුත් ගන්නවා. TE කියලාත් ගන්නවා. ඉතින් මෙතන එන්නේ T අකුර විතරයි. distant දුරස්ත කියන අදහස දෙන නාම විශේෂණ පදය. අපි යමු ඉදිරියට. බලන්න equal කියන පදය. equal කියන්නේ සමානයි කියන එක. දැන් එතන ඉයන්නට ඊ අකුරමයි. ඊ. මතක තියාගන්න ලේසි. දැන් මේ වචනයක් අඩු ගානේ 3 පාරක් විතර වා ලියන්නත් ඕනේ. මොකද ඉංග්‍රීසි භාෂාවේ තියෙන විවිධ වචන අරගෙන අපි මේ වචන දැනුමත් එක්කම තමයි මේ ස්පෙලිං පාඩම කරන්නේ. එක වචනයක් 3 පාරක් ලියන්න. equal කියනකොට ඊ අකුරෙන් පටන් ගන්නවා. ඊළඟට q කියලා શબ્දයක් ඇහෙනවා. ඉංග්‍රීසි භාෂාවේ q කියනකොට අල් කයන්නයි වයන්නයි හරි අල් කයන්නයි වයන්නයි හරි ඇහෙනවා නම්. හොඳට මතක තියාගන්න. ඔන්න ඉගෙන ගන්නවා නම් දේවල්.
අල්කයන්නයි වයන්න හෝ අල්කයන්නයි වොයන්න එනවා නම් ක්ව නැත්තම් quo QUA කියන අකුරු තුන නිතරම හමු වෙනවා එක ළඟ. ඔයාට මහා මෙරක් වගේ ප්‍රයෝජනවත් වෙන අකුරු තුනක් QUA quo QUA quo. දැන් මෙතන QUA quo අල්කයන්නයි වයන්නයි. ඉතින් ලියලා හරි තියාගන්නකො පොඩ්ඩක් ලියන්නකො. QUA quo කියලා අල්කයන්නයි වයන්නයි. ඉන්පසුව නැවත අවස්ථා කිහිපයකදී බලන්න. එතකොට මතක හිටියේ. එහෙම ඉගෙන ගන්න ආස නැද්ද? ඊටත් වඩා ලේසි ක්‍රමයක්ද කවදා හරි බලාපොරොත්තු වෙන්නේ. හා. එහෙනම් ඉතින් සෞදන්ජිමා වගේ නිකන් කකාවි බීන්න තමයි තියෙන්නේ. يعني පොඩ්ඩක්වත් හිත මහන්සි කරන්න කැමති නැහැ. නෑ සර් අපිට නිකම්ම ලැබෙන දෙයක් තමයි හොයන්නේ. හොඳයි ඒක. හැමදාම දුප්පත් වෙලා ඉන්න පුළුවන්. ඉතින් QUA කියන අකුරු තුන quo නැත්තම් quo. දැන් equal ඊළඟට අල්ලා යන්න L අකුරෙන්. equal කියන්නේ සමානයි කියන එක. සමානයි. නාම විශේෂණ පදයක් adjective එකක්. සමාන අයිතිවාසිකම් කියන්නේ equal rights. equal rights කියලා ලියන්නේ RIGHTS. RI කියන්නේ right. ඒකත් ලියන්න. rai කියන්නේ RI. ලයි නම් LI, බයි නම් BI, සයි නම් SI. එහෙමත් තියෙනවා. I අකුරෙන් I શબ્දෙම ගන්නවා. එතකොට rai කියනකොට RI, අල්ට යන්න GHT. ඉංග්‍රීසි භාෂාවේ ජනප්‍රියම අල්ට යන්නක් තමයි GHT අල්ට යන්න. ලියන්නකෝ. GHT අල්ට යන්න කියලා ලියන්නකෝ. තුන් පාරක් ලියන්න. GHT. right වල එන්නේ GHT අල්ට යන්න. light වල එන්නේ GHT අල්ට යන්න. might කියන වචනේ එන්නේ GHT අල්ට යන්න. MIGHT might කියලා උපක්‍රියාපදයක් තියෙනවා ඉංග්‍රීසි භාෂාවේ. GHT අල්ට යන හරියට යෙදෙනවා. රාත්‍රී කාලයේ night NIGHT. දැන් equal ලියන්න පුළුවන්. සමානයි කිය. equal අල්කයන්නයි වයන්නයි ගන්න අකුරු තුන මොකක්ද? QUA. හැබැයි quo කියලා ආවොත් quo අල්කයන්නයි වයන්නයි. එතනත් එන්නේ QUA. quality කියලා ලියන්නේ quality. ඒක හරියටම ලියන්නේ quality නෙමෙයි අපේ සිංහලයි කියන්නේ quality කියලා. quality කියලා වයන්නක් යන්තම් ඇහෙනවා. ඔයාලට හුරු නැහැ මං හුරු කරවන්න. quality QUA quo ඊළඟට ලියන්න LI තියන්න TY. ඇයි සර් තියන්න TY වෙන්නේ? වචනයක් අගට තියන්න ලියන්න වගේ ශබ්ද එනකොට එතන ඉයන්නක් ඇහෙනවනේ. ලියන්න තියන්න කියලා. වචනයක් අගට එන මේ ලියනු තියනු ශබ්ද ඕ ඒ ඊයනු ශබ්ද y අකුරෙන් නියෝජනය වෙනවා. y අකුර ඉංග්‍රීසි භාෂාවේ අර්ධ ස්වරයක් කියලා අපි කියනවා. සෙමි වවල් එකක්. එනම් I අකුරෙන් එන ඉයන්නේ ශබ්දය y අකුරුණුත් ගන්නවා ගොඩක් අවස්ථාවල. I අකුරෙන් එන ඉයන්නේ ශබ්දය y අකුරුණුත් ගන්නවා. බොහෝ විට වචන අගට. ඒ නිසා quality කියනකොට quality QUA quo LI lee තියන්න TY. බලන්න කොච්චර අපූර්වවට මේ රීති ටික ඔයාගේ මනසට කාවදිනවද කියලා. දැන් මෙන්න විශේෂ වචනයක් fortune කියන පදේ මම ඒ අතර මගේ පන්ති ගැන පොඩ්ඩක් මතක් කරන්න තප්පරෙන්. අපේ අලුත්ම ඔන්ලයින් පන්තිය මාර්තු 4 ආරම්භ වෙනවා. වයස් ભેදයක් නැහැ. ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. සතියේ දින 4ක් මේ පන්තිය පැවැත්වෙනවා. උදේවරු දවස් 4යි. රාත්‍රී පන්තිය සතියේ දවස් 4යි. රාත්‍රී 8:30ට රාත්‍රී පන්තියේ තියෙන රැකියාවන්හි නියුක්ත අයට, ගෙවල් වල නිකන් ඉන්න අයට, ගෘහිණියන්ට, පාසල් ශිෂ්‍යුන්ට, විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ට ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. මේ පන්ති පිළිබඳ වැඩිදුර විස්තර ගෙන්වා ගැනීමට ඔබ කළ යුතු වන්නේ 076 760 9005ට ඔබේ නම සහ ලිපිනය WhatsApp කිරීම. වයස් ભેදයක් තරාතිරමක් නැහැ. ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. මාර්තු 4 අපේ ඊළඟ අලුත්ම කණ්ඩායම ආරම්භ වෙන්නේ. අදම ඔබේ නම WhatsApp කරන්න. fortune කියන්නේ වාසනාව. සමහර විට එකවර Tamanට ළඟා වෙන නිධානයකටත් fortune කියලා කියනවා. වාසනාව fortune. for කියනකොට FOR. හොඳට මතක තියාගන්න පොඩි ඇදීමක් තියෙනවා නම් නිහඬ අරකුරක් යොදනවා. එතකොට for වෙන්නේ FOR. ඉංග්‍රීසි භාෂාවේ චුයන්නේ શબ્දය T අකුරෙන් ගන්නවා. TU වලින් ගන්නවා චුයන්න. දැන් අපි දන්නේ TU වලින් චුයන්න කියලානේ. නමුත් T අකුර චයන්නට සම්බන්ධ අකුරක්. හොඳට මතක තියාගන්න T අකුරේ චයන්නේ සම්බන්ධය තියෙනවා. මම තුන් පාරක් කියන්නද? T අකුර චයන්නට සම්බන්ධයි, T අකුර චයන්නට සම්බන්ධයි, T අකුර චයන්නට සම්බන්ධයි. ඒ අනුව TU කියන්නේ චුයන්න මෙතන. එතකොට fortune FOR TU. यार for කියලා පොඩ්ඩක් ඇදිච්ච නිසා තමයි අර අකුරකුත් ආවේ. fortune පොඩ්ඩක් ඇදෙන්නේ යාන්තම්. ඒ for කියනකොට කොහොමද FO එනවනේ. ඔයන්නේ શબ્ද එනවනේ for කියනකොට. FOR වෙනවා. චූටි ඇදීමක් තියෙන නිසා fortune to කියන්නේ TU අල් නයන්න NE අගට එන හල් අකුර බොහෝ විට E අකුරක් හා සැබඳේ. ඉතින් පූර්ව නිගමනයක් අපි ළඟ තියෙනවනේ. හල් අකුර එක්ක NE වෙනවා නැත්නම් N වෙනවා. අල් නයන්න NE වෙනවා නැත්නම් N වෙනවා. දැන් මෙතන NE පූර්ව නිගමනයක්. ඒ කියන්නේ කලින් දන්න දෙයක් මෙතන තියෙනවා. දැකපු ගමන් මතක හිටිනවා fortune. වාසනාව.
ඉතින් තව එක වචනයකට මම ඔබ සමග යොමු වෙනවා illness කියන පදේ ඩබල් ලකුරු වෙන තැන් නම් ඔබ පාඩම් කරන්න ඕනේ. දැන් illness කියන්නේ රෝගයට. I double L N E double S. දැන් illness වල E යන්න I අකුරෙන්. අල්ලා යන්න L අකුරෙන්. නමුත් double L එනවා. ඒක මතක තියාගන්න වෙනවා. රෝගය ඉල් කියලා විතරක් ගත්තොත් අසනීපයි. අසනීපය කියන්නේ illness. ඊළඟට එතන නයන්න NE. ඉංග්‍රීසි භාෂාවේ E අකුරිනුත් අයන්නේ શબ્දය ගන්නවා. පූර්ව නිගමනයක් තියාගන්න. අයන්න. ඒ කියන්නේ නයන්න වෙනවා නම් NE වෙනවා. නයන්න NO වෙනවා, නයන්න NU වෙනවා, නයන්න NA වෙනවා, නයන්න NE වෙනවා. නයන්න NA, NO, NE, NU. අඩුවෙන් එන්නේ NE නයන්න. එහෙනම් මෙතන තියෙන අඩුවෙන් එන නයන්න කියලා එකපාරට ක්ලික් කරගන්න. එහෙමයි මම විතර නෙවෙයි ලෝකේ පුරාම ස්පෙලින් රූල්ස් වලින් ලියනවා. ඕන වචනයක් ලියනවා අපි අනුමාන කරලා. දැකපු ගමන් මතක හිටිනවා ඊට පස්සේ. මෙතන තියෙන අපි දන්න නයන්නක් NE නයන්න නොදන්න නයන්නක් නෙවෙයි. ඉල්න ඊළඟට ආල් සයන්නට S අකුර. හැබැයි මෙතන ඩබල් S. ඩබල් S නම් පාඩම් කරන්න. ඩබල් අකුරු පාඩම් කරන්න. එතකොට ඉල්නස් වල L අකුරු දෙකයි S අකුරු දෙකයි. අනිත් ටික අකුරු ගලපන්න පුළුවන් શબ્දය අනුව. E යන්නට I අකුර, අල්ලා යන්නට L අකුර, ණය යන්නට NE, ආල් සයන්නට S අකුර. නමුත් S අකුර ඩබල්. L අකුර ඩබල්. ඉතින් මෙන්න මේ විදිහටයි අපි ස්පෙලින් රූල්ස් ඔබට කියලා දෙන්නේ. දවස් 15ක් විතර ඔයා මාත් එක්ක රැඳිලා ඉන්නකොට ඉබේම ඔයාට මේක පුළුවන් වෙනවා අනිවාර්යයෙන්. පොඩි පුහුණුවක් මනසට අවශ්‍යයි. අර එක වරටම සම්බන්ධ වෙන කෙනෙක් බලනවා අම්මෝ අමාරුයි අපිට මීට වඩා ලේසි ක්‍රම නැද්ද? ඉතින් ඒ වගේ සෞදංජිමා වර්ගයේ අය වෙන්න එපා. නිකම්ම හැමදේම බලාපොරොත්තු වෙන්න. මනස කඳුලක් විතර වෙහෙසෙව්වොත් ඕනම වචනයක් වට ලියන්න පුළුවන් මාත් එක්ක එකතු වෙලා. ඉතින් මගේ අලුත්ම පන්තිය මාර්තු 4 ආරම්භ වෙනවා. වැඩිදුර විස්තර දැන ගැනීමට ඔබේ නම සහ ලිපිනය WhatsApp කරන්න. ඔන්ලයින් පන්තියක් Zoom හරහා මෙහෙ වෙනවා. WhatsApp හරහාත් මෙහෙ වෙනවා. දිනපතා WhatsApp වීඩියෝස් ලැබෙනවා. වයස් ભેදයක් නැහැ ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. හෙටත් දහවල් 12:40ට මෙවැනිම කෙටි අක්ෂර වින්‍යාස පාඩමක් රැගෙන අප ඔබ හමුවට පැමිණෙනවා. Wish you all the best.